පිළිගන්නවා මගේ YouTube channel එකට. වැඩි කතා ඕනේ අපි යමු වීඩියෝ එකට. මම මේක මුලින්ම කියන්නම්, දවස් 7කින් මගේ ජීවිතේ වෙනස් කරගන්න ප්ලෑන් එකක් තමයි මේ හදන්න යන්නේ. වැඩි කතා කරන්න ඕනේ නෑ, අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මේකට මගේ මේ චැලෙන්ජ් එක කරන්න මං යොදාගත්ත ටූල් එකක් තමා ChatGPT කියන්නේ. ඉතින් මං එයාගේ සපෝට් එකත් එක්ක තමා මං මේ වැඩේ කරගෙන යන්නේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න මගේ චැලෙන්ජ් එක මම හදාගත්තා. මගේ පළවෙනි චැලෙන්ජ් එක උදේ 5ට නැගිටින එක. ඉතින් මේක දවස් 7ක් කරනවා. ඉතින් අපි බලමු මේ දවස් 7 කොහොමද උදේ 5ට නැගිටින්නේ කියලා. මගේ ප්ලෑන් එක මම දැන් හදාගෙන ඉවරයි. ඉතින් දැන් මට තියෙන්නේ මේක ක්‍රියාවට නංවන එක විතරයි. ඉතින් බලමු අපි කොහොමද මේ දවස් 7 ගෙවෙන්නේ කියලා. අමාරු වෙන්න පුළුවන්, කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වුණාට උත්සාහයක් අතහරින්නේ නෑ. අපි බලමු හෙට මොකද වෙන්නේ කියලා. ඉතින් අද වැඩ ටික මෙතනින් අවසන් වෙනවා. ගිහින් එන්න ජය වේවා.